හෙල්ලෝ අයිබෝවන් ඔන්න අද බං අරයිල තින ඔකොල ෆුල් රිවිව් එකක් සාමාන්‍ය මේ දවස්වල ෆෝන් එක යූස් කරනවා ස්මාර්ට් ෆෝන් එක යූස් කරනවා නම් අනිවාර්ය නැතු බැරක් දෙයක් තමයි පවර් බැංක් කියන්නේ. ඉතින් අද බං ඔයාලට හොඳම පවර් බැංක් එක තෝරගන්නේ කොහොමද, මොනවද අවශ්‍ය, ඒකට මොනවද තියෙන්න ඕන මොනවද කියලා අද ඩීටේල්ස් මම කතා කරන්නම්. මේ පවර් බැංක් එකක් Redmi පවර් බැංක් එකක් මේ ගැන ෆුල් රිවිව් එකක් අද මම අරන් එනවා. මම වැඩිහක් මේ පවර් බැංක් එක රිවිව් කරන්න ගත්තේ මොකද අද කාලේ ඔයගොල්ලෝ වැඩිපුරම යූස් කරන්නේ Apple phone. ඒක නිසා Apple phone වල ගොඩක්ම battery capacity අඩුයි. ඒක නිසා මට හිතුණා පවර් බැංක් එකක් මොනවද ගන්න ඕන බලන්න ඕන විස්තර මොනවද ඩීටේල්ස් මම කතා කරන්න. මුලින්ම මේක මම දැන් අරන් අවුරුද්දක් වෙනවා. මම පවර් යූස් කරන පවර් බැංක් එක. ඉතින් මගේ ෆෝන් දෙකක්ම charge කරලා මේ පවර් බැංක් එක මම දුරකට ගියාම ඉතින් මම මේක දැන් second time අන්බොක්ස් කරනවා. ඉතින් බලමු කොහොමද මේ පවර් බැංක් එක මොකද්ද, කොච්චර කැපැසිටි එකක් තියෙද කියලා දැන් බලමු. ඔන්න මගේ අතේ තියෙන Redmi branded power bank එකක්. මේක අපි අන්බොක්ස් කරමු. ඉතින් මම ගනිතේ red box එකෙන් තමයි මේක මට දුන්නේ. ඉතින් මේක අරන් අවුරුද්දක් වෙනවා දැන්ට. ඉතින් ඒ කාලේ ගාන අද කාලේ ගාන වෙනස්. මේක හොඳ පැකින් එකකින් දුන්නේ අපිට. ඔන්න ඔකට බලන්න පුළුවන් Redmi power bank එක. ටිකක් හොඳ බරක් තියෙන, හොඳ weight එකක් තියෙන power bank එකක්. මේක මිලි ඇම්පියර් 20000. ඒ වගේම අපිට බලා ගන්න පුළුවන් මේක නෝට් පෑඩ් එකක්. ඉතින් මේ නෝට් පෑඩ් නම් අපිට අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද මම අද කතා කරන දේවල් වලින් ඔයගොල්ලෝ ගොඩක් වැදගත් වෙයි පවර් බැංක් එකක් ගන්නෙද්දී මොනවද අවශ්‍ය දේ කරන දේවල් කියලා. ඉතින් මේ highly recommend කරන්න පුළුවන් මේ පවර් බැංක් එක නම් සාමාන්‍ය මම දවසට charge 5ක් වගේ ගහන්න පුළුවන් මේ පවර් බැංක් එක 20000න්. ඉතින් මේ නෝට් පෑඩ් එක ඉතින් අපිට අවශ්‍ය වෙන්නේ නැහැ. මම කියන දේවල් වලින් ගොඩක්ම වැදගත් වෙයි. ඉතින් ඊට අමතරව මේක ඔයගොල්ලෝ පෙන්නන්නම් මම මාසයක් කරන්න තිනවා. මං ගනිද්දි 2022 3 මාස 12 ගත්තේ 4250යි. ඉතින් සාමාන්‍යයෙන් දැන් නම් ඔයගොල්ලන්ට ඒ ගන්න බෑ. මොකද සාමාන්‍යයෙන් රුපියල් 9000 12000 අතර වෙයි මේ පවර් බැංක් එක දැන් නම් Redmi Super. අපි එහෙනම් දැන් මේකේ වැඩි විස්තර කතා කරමු. ඔන්න ඉතින් මගේ අතේ තියෙනවා Redmi power bank එක. සාමාන්‍යයෙන් ඔයගොල්ලෝ power bank එකක් ගන්න අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් ඔයගොල්ලෝ ඉතින් එක එක තැන්වලින් power bank ගන්න පුළුවන්. නමුත් හරි original power bank ගන්න අවශ්‍ය නම් අනිවාර්යයෙන්ම ඒක හොඳට හොයලා බලන්න ඕන. නැත්නම් පිටකොටු වලට ගියා නම් අති ගානට පොඩි මුදලකට හොඳ power bank කියලා දෙනවා. නමුත් මාසෙයි සතියයි චකබ්ලාස්. ඒක නිසා හරි power bank එක ගන්න ඕන නම් අනිවාර්යයෙන් හොඳ weight එකක් තියෙන්න ඕන. ඒ වගේම පිටිපස්ස වල පේනවා ඇති මේක වෙනම barcode එකක් තියෙනවා. මේ barcode නැත්නම් fake අනිවාර්යයෙන්ම. ඒ නිසා හොඳට හිතලා බලලා හරි දැනුමක් ඇතුව power bank එක ගන්න. fake වලට අහු වෙන්න එපා. ඒ නිසා මම highly recommend කරනවා Redmi power bank එක. මම මේක මේ promotion එකක්වත් එහෙම නෙවෙයි කරන්නේ. මම මේක use කරන නිසා. ඒ වගේ මම ඔයාලට තව කියන්නම් මේක quality එක හොයාගන්න කොහොමද කියලා. මෙතන පල්ලෙහාට පේනවා ඇති පොඩි stick එකක්. මේක හිරුවට පස්සේ මෙන්න මේ barcode එක ඔයාලා Google search කරලා හොඳට විස්තර එතනින් බලන්න පුළුවන්. ඉතින් මේක තමයි ඊළඟ විසඳුම. ඔයගොල්ලන්ට හොඳ power bank එකක් ගන්න කෙනෙක් ඉන්න අවශ්‍ය කෙනෙක් ඉන්නවා නම් අනිවාර්යෙන් මේ barcode එක කීයද කියලා අනිවාර්යෙන් බලන්න. ඊට පස්සේ මේ වගේ box එකක් අනිවාර්යෙන් එන්න ඕන. හොඳ quality box එකක් එන්න ඕන. ඒ වගේ ඉතින් මේකට ආපු cable එක මම වැඩි විස්තර කතා කරොත් cable එක එච්චර use කරාට මට එච්චර set උන්නේ නැහැ. මම ඉතින් fast cable එකක් ගත්ත රුපියල් 600ක් වගේ ඉන්න fast cable එකක් ගන්න පුළුවන් වෙන පුළුවන් ඕන විදිහකට හොයලා බලලා ගන්න ඒකත් අනිවාර්යෙන්ම. ඉතින් මේ Redmi power bank එක මට හිතට දැනෙච්ච හොඳම power bank එකක්. මොකද දැන් මම අවුරුද්දක් තිස්සේ පාවිච්චි කරන ඔයගොල්ලෝ පේන ඇති මම මෙතන දකින්න ඇති. මම ගත්තේ 2022 3 මාස 12. ඒ කාලේ 4200. දැන් ඉතින් රුපියල් 8000 9000 12000 අතර යනවා මේ රේන්ජ් එකේ. ඉතින් ඒ ගානට පාඩුත් නැහැ. මොකද වැඩි කාලයක් පාවිච්චි කරන්න පුළුවන්. ඔයගොල්ලෝ මේ කේකේ වලට අහු වෙන්න එපා. ෆේක් එක ගොඩක් තියෙනවා ලංකාවේ ඕනම තැනකින් ගන්න පුළුවන් ෆේක් ඒවා නා. ඔරිජිනල් එකක් ගන්න ටිකක් අමාරුයි. ඒක හොඳ හිතලා බලලා හොඳට හොයලා හොඳ නමක් තියෙන තැනකින් අනිවාර්යෙන් ගන්න. අපි මේ power bank ගැන කතා කරලා තින් USB standard තත්ත්වයේ තියෙන USB port දෙකක් තියෙනවා. ඊට අමතරව type C එක port එකක් තියෙනවා. ඒ වගේම micro USB එක port එකක් තියෙනවා. ඉතින් super power bank එකක්. මේක බලන්න පුළුවන් සාමාන්‍යයෙන් පැයකමාරින් වගේ full charge කරගන්න පුළුවන්. සාමාන්‍ය ෆෝන් එක අනුව 18 watt support කරන මේකේ. ඉතින් highly recommend කරපු power bank එකක් Redmi කියන්නේ. මම මේක brand එකක් විදිහින් promote කරනව නෙමෙයි. ඔය shop එකක් promote කරන නෙමෙයි. ගිහිල්ලා හොඳට බලලා shop එකකින් කතා කරලා අවශ්‍ය විදිහට මේ Redmi power bank එක ගන්න පුළුවන්. ඉතින් මම highly recommend කරනවා power bank එක. ඊට අමතරව ඔයාලා බලන්න පුළුවන් මේ පැත්තේ බටන් එකක් තියෙන බටන් press කරාට පස්සේ
පරිමත ලයිට් 4ක් පෙන්වන්න ඇති. ඒ ලයිට් හතරෙන් අපිට බලන්න පුළුවන් මේක charge එක කොච්චර තියෙදි කියලා. ඉතින් සාමාන්‍ය මේක මිලි ඇම්පියර් 4000 ෆෝන් එක යූස් කරනවා නම් 4 පාරක් යූස් කරන්න පුළුවන්. ඊට අමතරව තව පොඩි චුට්ටක් වගේ charge කරන්න පුළුවන්. මොකද මේක ඉතින් අර normally තියෙද්දිත් බැටරිය බහිනවා. සාමාන්‍යයෙන් normally ෆෝන් එක 4 පාරක් 5 පාරක් ගේමක් නැතුව charge කරගන්න පුළුවන්. ඊට අමතරව ඉතින් මේක online වල ගෙන්න ගන්න අවශ්‍ය නම් online ගෙන්න site කීපයක් තියෙනවා. ඉතින් ඒගොල්ලෝ කතා කරලා ඒගොල්ලෝ බලලා ඉතින් හොඳට යූස් තියනවා. ඒ බලලා කෝල් අනිවාර්යෙන්ම හොඳ රෙකමන්ඩ් කරන පවර් බෑන්ක් එකක් අනිවාර්යෙන් ගෙන්න ගන්න. Redmi නම් ඉතින් මම highly recommend කරනවා. ඉතින් මේ වගේ පවර් බෑන්ක් එකක් යූස් කරන්නේ මටත් සතුටක්. මොකද අවුරුද්දක් තිස්සේ මම hard යූස් කරනවා වීඩියෝස් වලට. අනිවාර්යෙන් ෆෝන් එක නිතරම යූස් කරන්න යා. ඉතින් මේ වගේ පවර් බෑන්ක් එකක් ගන්න ඔයාලත් වෙන ඒවල් රැවටෙන්න එපා. fake වලට රැවටෙන්න එපා. එහෙනම් guys ඉතින් අපි ගිහින් එන්න අනිවාර්යෙන් SA Creator YouTube channel එක subscribe කරන්න. නොකරගෙන ඉන්න අනිවාර්යෙන් subscribe කරන්න. ඒ වගේ bell icon එක ඕල් දාලා තියාගන්න. මොකද අපි අලුතින් ගෙනාව වීඩියෝ එකක් එසින් ඔයාලට ගෙන ගන්න පුළුවන්. ඒක Facebook, TikTok, Instagram අනිවාර්යෙන් follow කරලා තියාගන්න. එහෙනම් guys අපි ගියා. ජය වේවා.